එක ස්කින් එක කරන්න. ප්ලේ කරමු. අද යන්නේ ටිකක් වංගු තියෙන පැත්තක නෙමෙයි පළාතක. පොඩ පොඩ රාම නඩු වෙනවා. ඉතින් ආයෙ දන්නේ නැද්ද? තමයි අපි යන්නේ. මේ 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 බස් ස්කින් එක නම් මරු. ඒක ගන්න විදියක් නෑනේ. ටර්බෝ සවුන්ඩ් කියලාත් ඒක ස්කින් එක නම් මරුවටම වැටෙනවා. CDB එකත් පාට්ටම බෙල්ලම තමයි මේ බලන්නේ. ඇතුළට මං එච්චර මොඩිෆිකේෂන් දාන්න ගියේ නෑ. මෙතන නෑ, මෙතන නෑ. මෙතන මනුස්සයෙකුත් නෑ. මේ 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 පාටුත් නෑ. අපි ඉතින් වැඩි කතා නැතුව යමු නේද ගේම් එකට. ස්කින් එක ඕනි. ස්කින් එක එහෙම ඕනි කියලා කියනවා නම් බලන්න ස්කින් එකක් දාන්න මං දානවා අනිවාර්යෙන්ම. අනිවාර්යෙන්ම දානවා. කිව්වොත් අනිවාර්යෙන්ම දානවා. මම මේ පොඩ්ඩක් සේම ඒක වෙනම කතාවක්. මං හිතන්නේ මේක මාතර මන්නාරම බස් ස්කින් එක මං ඔයාලට අන්තිමේදී පෙන්නන ඉස්සරහා. මේ මරුම වදලයක් තියෙන CDB එකක් වුණා. මේක අනිත් ඒවාට වඩා වේගෙන් යන වැඩි. මං කියනවා අර ඕන නම් දාන්න බලන්න. කියනවට ගිහින් බලන්න. මරුම ෆන් එකක් තියෙනවා. ඒ තව ඩිංගින් හැප්පෙනවා. ඔයාලා කටේ දාන්න දැන් ස්කින්. එකට යන්. පලා. එකට දාමු. මෙතනින් තමයි ගයිස් ඉතින් අද අපි යන්නේ. ඉන්නකෝ ඕනේ නෑ. යන්කෝ වංගුව ගන්න පුළුවන් වුණොත් තමයි, බැරි වුණොත් තමයි කේස් එක තියෙන්නේ. මේ පාරේ නම් හැබැයි නයා ගහන්න පුළුවන්. ගැම්මක් තමා. ඔන්න ඔන්න දැන් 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 අපි වංගුව ගන්නයි යන්නේ. වැදුනා. පොඩ්ඩක් ගණන් ගන්න එපා. ඉතින් ඔය පොඩ පොඩ රාම නඩුව වෙනවා. ගැම්මක් තමයි. ඒ වංගුව නම් ගත්ත සුපිරියටම ඉඳන් වංගුව තමයි පොඩි ආතලයක් තියෙන්නේ. එතනට ආන්කෝ අපි මට එච්චර වෙලා නෑ. විනාඩි 20 රෙකෝඩ් කරන්න පුළුවන් උපරිම. එතනට යන්, එතනට යන්. ඊ අම්මා වෙලාවට කවුරු හරි ස්කින් දන්නවා නම් ඒ ටිකත් මට පල්ලෙහෙන් දාන්න. අපා බොයි කැන්ඩලා මෙසේ කෝල කිරලි නැතුව මේ නෝන එකක් දාන්න. මේ ධම්මජනකේ හොඳ ස්කින් එකක් තියෙනවා නම් දාන්න පල්ලෙහෙන්. හරි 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 හරි. මේකෙන් ගන්නකොට තමයි ගයිස් අමාරු. මේ ගේම් එක ගහන අය කියන්නේ මේ හරියෙන් එනකොට පොල් ගස් වල හිර වෙනවා. ඒ හින්දා බලාගෙන යන්න. මං කිව්වොත් ගියම තමයි ආයේ පොල් ගස් වල හිර වෙනවා. කොහොමද ඉතින් අවුරුදු එහෙම ජයයිද? වීඩියෝ එක හොඳ නම් අනිවාර්යෙන් පල්ලෙහෙන් කමෙන්ට් එකක් දාගෙන යන්න. ආයේ මොන වගේ ස්කින් එකක්ද ඕනේ කියලා පහළින් කමෙන්ට් එකක් දාගෙන යන්න. එපා ඒක ඕනේ. ඕ ඕ ඕ වංගු වංගු ගන්න. සද්දයක් ඇහෙනවා ඉතින් නෑ නෑ ඇවිල්ලා ඒක ගණන් ගන්න එපා ඉතින්. අවුරුදු දවස්නේ. අප්පා අප්පා අප්පා. ඒකත් ගන්න වෙනවා. ඔහොමම තමයි මං ගෙන් ගන්නකොට. එක්කන්ට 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 අඩේ අඩේ. අද නෑ කියන්නකෝ. කිසි ප්‍රශ්නයක් නෑ. ගයිස් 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 අද නෑ අද නෑ අද නෑ. මං හිතන්නේ මං එන්ජින් 2 දාලා තියෙන්නේ. මං හිතන්නේ මං එන්ජින් 2 දාලා තියෙන්නේ. උඩට ගිහින් DJ පාරකුත් ගහමු. එකට එකට යන්. එකට අද්දමු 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 අද්දමු. ඒ අද්දන් නෑ නේද එන්ජින් 2. බලමු එන්ජින් 1 දාන්න ගිහිල්ලා. පස්සේ වෙලාවක තමයි බලන්න වෙන්නේ. ඒක වෙනම කතාවක්. දැන් නම් ගත්ත ගැම්ම ඉතින්. එකට යන්. එකට යන්. ස්කින් එක ගවන්න නම් කමෙන්ට් එකක් දාන්න පහළින් අනිවාර්යෙන් දානවා. කිව්වත් දානවා. දැම්මේ නැත්තම් ඉතින් දාන්න වැඩක් නෑනේ. නෑ මේවට ගසලා උඹ බලපිය බීලා රංග පුරංගින් චුට්ටක්. ඔන්න තියෙනවා ගායිස් අපේ පොට් එක. අර තින්නේ ඈතින් පේනවා අපේ පොට් එක. ගිහින් DJ පාරක් ගහමු.. මෙතන DJ පාරක් ගන්න හොඳයි නේද? යන්කෝ යන්කෝ අපි. කොහොමද ලියන්නේ මේ පෙන් අදින් ගාලා. හරි එහෙනම් අපි DJ පාරක් දාමු. අප්පා ඉස්සර නම් පොඩ්ඩක් දැන් ලොකු ගණන් ගන්න එපා ඉතින්. ඒක මොකද? මේ ගැම්මට තියෙනවා අප්පා ඉතින්. ලොකු ගණන් ගන්න එපා. නෑ නෑ බහිමු බහිමු බහිමු. මේ ගන්න ඕනි. ඔන්න බලන්න ගැම්ම. ඔන්න දැන්. කොහොමද ගැම්මක් නේද? මේ බලන්න මේක නිකන් අමුතුම ලොක් එකක් තියෙනවා. මං දැන් දාන්න යන්නේ DJ. DJ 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 දාන්න යන්නේ. ඕ මේක නේද? ඕකද? මං හිතන්නේ නෑ. ආ මේක. හරි ගැම්මක් තමයි. මේ බලන්න. මේ බලන්න. අපි අවුරුදු ට්‍රිප් එකක් ආවා. කොහොමද ගැම්ම? ගයිස් ඉතින් මේ ලයිට් වැඩ එහෙම ඔක්කොම වැඩ. මේ බලන්න. ඇස් එහෙම තියෙනවා ගැම්මටම. දොර ඇරලා බලමු පොඩ්ඩක්. ඔය ඒ හරි දැන් නම් හරි. මේ බලන්න ඇතුලේ අපේ බස් එකේ. මේ බලන්න දොර ඇරෙන විදිය. හරි. එහෙමත් තමා. ගණන් ගන්න එපා ඉතින්. අනේ ඕනේ නෑ. ඕනේ නෑ. ඕක අයින් කරන්න, ඕක අයින් කරන්න, ඕක අයින් කරන්න. අනේ අපේ සෝෆාව මෙතන. කොහොමද අපේ සෝෆාව? ඔන්න බලන්න. සුපිරි නේද? එහෙනම් අපි යන්. චුට්ටක් ඔන්න අපි පල්ලෙහාට ගිහින් බලමු. අලි වැඩේ. දැන් මං DJ කියන්නේ. සෝ නෑ. එහෙනම් දැන් අපි යන්. එහෙනම් අපි යන්. හරි හරි වැදුනා. ඕක අය ගණන් ගන්න එපා. නීති විරෝධී වැඩ කරන්න DJ එක අරගෙන ඒක වෙනම කතාවක්. අඩේ අඩේ අඩේ. ඒ මේ ගේට්ටුව ඇරලා නෑනේ. ගේට්ටුව ඇරලා තිබුණා නම් තවත් ලේසි. මොකද්ද මේකේ නම? වෙහෙරහේන පුරම් විහාර. ආ මේ මාතරනේ. හරි හරි මාතර. හරි දැන් තේරුනේ මාතර කියලා. මං ඔයාලා සිරිපාද යන වීඩියෝ එකක් ගේන්නම්. හරි ගත්ත ගැම්මටම ගයිස්. අද්ද ගන්න නම් හොඳයි. දැන් දාන එක. CD B. ඉස්සරහට යන් අප්පා අප්පා. රිවර්ස් ගමු. දැන් හරි. දැන් අපි යන්නයි යන්නේ. හරි ගයිස් ඉතින් කොනෙක් කෙනෙක් ඉන්නවා නම් අනිවාර්යෙන් පහෙන් කමෙන්ට් එකක් දාන්න මං දානවා. මේ නම් කොල්ලෝ ඉතින් අපි ගියා..